එකේ කායක අපි බලමු POV feeling එක කොහොමද කියලා කායකේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා GT-R එක ලොප් කරන්නේ මෙහෙමයි. ඉතින් දැන් ඇතුළේ ඉඳගෙන ඔයගලන්ට පෙන්වන්නේ දැන් Aventador එකේ පෙන්නුවා මේ වගේ feeling එකක් තමයි GT-R එක කියලාදී තියෙන. ඉතින් පේනවා අමුතු feeling එකක් තියෙනවා. ඇත්තටම හැම boy කෙනෙක්ගේම dream එකක්. මෙයාගේ GT-R එක කෙලවන එක. ඉතින් පිස්සු හැදෙන ඇත්තටම කතා කරන වචන ඩයග්ගර මේ ස්විචස් තියෙනවා. ඒ වගේම ටෙක්ටොනික් gear shift එක තියෙනවා. ඉතින් පිස්සු හැදෙන ඇත්තටම. ඉතින් මේ පැත්තේ අපේ තියෙනවා ගොඩක් කට්ටිය ආස golden wrap කරපු GT-R එක. ඒ වගේම අපිට මේ පැත්තේ ඉන්නවා මේ එන්ජින් එක බිල්ඩ් කරපු එක්කෙනා. ඇත්තටම කිව්වොත් එහෙම ඉතින් අපිට පොඩ්ඩක් කියන්නකෝ මේ එන්ජින් එක කොහොමද බිල්ඩ් කරලා තියෙන්නේ, කොයි වගේ ඩීටේල්ස් පොඩ්ඩක්. මේක ඇත්තටම මේකේ එන්ජින් එක අපි හදලා නැහැ. මේක ස්ටොක් එන්ජින් එකක් තියෙන්නේ. හැබැයි මේකට Alpha 9 kit එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. එතකොට turbos, intercooler piping, injectors ඒ වගේ දේවල් ගොඩක් මේකට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා ඒ kit එකට. තව මේකේ cob access port එකක් තියෙනවා. ඒකෙන් තමයි කාර් එක ටියුන් කරන්න මොකද කරලා තියෙන modifications වලට කාර් එක ටියුන් කරන්න අපිට කියන්නේ access ECU එකට access දෙන්නේ ඒ cob access port එකෙන්. ඒ කියන්නේ අර අපි සාමාන්‍ය vehicle එක වගේ අර අපි ECU එකට access ගන්න අපි මේ පැත්තේ passenger seat එකෙන් ඒ පැත්තෙන් මේව කරලා ගන්න විදිහකේ නැතුව අතනින් කෙලින්ම ඒ cob access port එක කියන්නේ අතරම අපිට මේකේ standard ECU එකට කතා කරන්න basically මේ gateway එකක් වගේ එකක්. ඒකෙන් අපිට පුළුවන් මේ කාර් එක ටියුන් කරන්න. ඒ කියන්නේ fuel map edit කරන්න. fuel ignition ඒ ඔක්කොම අපිට ටියුන් කරන්න පුළුවන් ඒ cob access port එක අර access tuner software එකකින්. මේකේ තව අපි AEM water ethanol injection kit එකක් install කරලා තියෙනවා. ඒ ඔක්කොමත් එක්ක මේ කාර් එක maps තුනක් තියෙනවා. 500 wheel horsepower, 600 wheel horsepower and 653 wheel horsepower. The 600 wheel horsepower can සාමාන්‍ය 900 crank horsepower. Yeah, about roughly around 900 engine horsepower. ඔය 653 wheel horsepower කියන්නේ අපේ ලංකාවේ තියෙන mainline dyno එකේ dyno කරලා ගත්ත number එකක්. නැතුව මේ කොහෙන්වත් මේ ඉන්ටර්නෙට් එකෙන් නිකන් ගත්ත number එකක් නෙමෙයි. මොකද ගොඩක් අය මේ ඔය power figures නිකන් claim කරනවා මේක 1000 horsepower අරගෙන මේක කියලා. ඒ වුණාට මේ කාර් එක ඇත්තටම ලංකාවේ අපේම කෙනෙක් සබ්රි ටියුන් කරලා අපේ ලංකාවේ dyno එකක දාලා ගත්ත power figure එක තමයි 653 all wheel horsepower. එතකොට මේ කාර් එකේ අපිට දැක්කා මේ white body kit එකක් තියෙනවා. මේ white body kit එක පොඩ්ඩක් කියන්න. මේක Liberty Walk Type 2 white body kit එකක්. ඒතර මේකේ මේ fenders wheel arches ඔක්කොම කපලා තියෙන මේ kit එක install කරන්න. මේ කාර් එකේ තියෙන මේ ඔක්කොම මේ body accessories wing එකයි ඔක්කොම මේ kit එකට එනවා. wrap එක ඇත්තටම customer ගේ choice එකක්. දැන් ඊට ගොඩක් කාලයකට කලින් කරපු wrap එකක්. එතනින් එහාට interior මුකුත් modify කරලා නැහැ. wheels aftermarket දාලා තියෙනවා. wheels minor BBS wheels. BBS wheels. gearbox එක තාම stock. දැන් මේ කාර් එක ඇත්තටම power figure එක, torque figure එක මේ gearbox එකට standard gearbox එකේ limit එකට ඇවිල්ලා torque එක සාමාන්‍යයෙන් 650. torque එක මට ඇත්තටම හරියටම number එක මතක නැහැ. මොකද මට ඇත්තටම හරියටම මතක නැහැ. හැබැයි අපි tune කරන වෙලාවේ මට මතකයි පොඩ්ඩක් detune කරන්න වුණා. මොකද gearbox එකේ reliability safety concerns හින්දා detune කරන්න වුණා මේ කාර් එක reliable වෙනවා. ඒතර සාමාන්‍යයෙන් අපි කිව්වොත් එහෙනම් Nissan GT-R R35 මේක මම හිතන්නේ මේක 2014 කාර් එක. 14 කාර් එකක්. ඒතර 2014 කාර් එකට එන transmission system එක සාමාන්‍යයෙන් අපි දන්නවා Nissan GT-R R35 කියන්නේ ගොඩක් tune කරලා ගොඩක් modify කරන්න පුළුවන් vehicle එක. ඒතකොට ඒ වගේ vehicle එක එන standard on transmission එකේ කොච්චර horsepower එකක් torque එකක් ඒක ඇත්තටම මෙහෙමයි. දැන් ස්ටෑන්ඩඩ් ගියර්බොක්ස් එකේ මම කලින් කිව්වා මගේ ස්ටෑන්ඩඩ් ගියර්බොක්ස් එකේ අර ටෝක් ෆිගර් එක මට ඇත්තටම හරියටම මතක නැහැ. ඒ වුණාට දැන් ගොඩක් කාර්ස් මොඩිෆයි කරද්දී ඒගොල්ලෝ ගියර්බොක්ස් එක බිල්ඩ් කරනවා. ගියර්බොක්ස් එක විතර මේකේ ආෆ්ටර්මාකට් ක්ලච් පැක්ස් ඒකට ඒ වගේ ගොඩක් තියෙනවා. මේ කියන්නේ ආෆ්ටර්මාකට් කම්පනීස් ගොඩක් තියෙනවා, බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා මේ ගියර්බොක්ස් වලට සපෝට් කරන. ඒකට දැන් මේ කාර් එක මුකුත් රේසින් මුකුත් ට්‍රැක් රේසින් මුකුත් කරන්නේ නැති හින්දා ඇත්තටම ස්ට්‍රීට් කාර් එකක් හින්දා ලොකු ප්‍රශ්නයක් නෑ. දැනට ගියර්බොක්ස් එක ඒ විදිහටම තියාගන්න පුළුවන්. ඒ වුණාට දැන් රේස් කරන කාර් එකක් නම් මම හිතන්නේ මේ පවර් ලෙවල් එකේ ක්ලච් පැක්ස් අඩුම ගානේ ක්ලච් පැක්ස් වත් අප්ග්‍රේඩ් කරන්න වෙයි. මොකද නැත්නම් අර රිලයබිලිටි ෆැක්ටර් එක නැති වෙනවා. ඊට අමතරව අපිට ඒ කියන්නේ අපි fully stand alone ECU එකකට වගේ ගිහිල්ලා transmission control වෙනම දාලා
එහෙම කරොත් අපිට ඒතර ගොඩක් කන්ට්‍රෝල් තියෙනවා ගියර් බොක්ස් එකත් ගොඩක් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ කාර් එක ෆැක්ටරි එකකින් එන්නේ all wheel drive. ඒ වුණාට අර විදිහට stand alone ECUs ගහලා ඔක්කොම හරියටම ටියුන් කරොත් කාර් එක 2 wheel drive to all wheel drive, ඒ කියන්නේ rear wheel drive to all wheel drive switch කරලා ඊට පස්සේ torque split එක front to rear torque split ඒවා ගොඩක් දේවල් ටියුන් කරන්න පුළුවන්. full stand alone transmission and engine management systems වලට ගියොත් මේ තියෙන්නේ ඉතින් මේකේ මේ වෙහිකල් එකේ මෙත් සිස්ටම් එක මේ තියෙන්නේ මෙත් ටැංක් එක ඒ වගේම මෙතන තියෙන මෙත් පම්ප් එක ඔය කටින් මෙතන පේන්නේ නැහැ ඒක අයියේ පොඩ්ඩක් එන්ජින් එක පොඩ්ඩක් මෙතනවල ටැංක් එකයි පම්ප් එකයි ඔයගොල්ලෝ දැක්කා පිටිපස්සේ මවුන්ට් කරලා තියෙනවා. මෙතන ඉස්සරහා අපි මෙතන පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙනවා මෙතනෝල් ඉන්ජෙක්ෂන් නොසල්ස් දෙකක්. එතකොට අර පිටිපස්සේ ටැංක් එකේ අපේ තියෙනවා මෙතනෝල් and water mix එකක්. ඒ mix එක අර පම්ප් එක හරහා පම්ප් කරලා මේ නොසල්ස් දෙකෙන් ඉන්ටේක් සිස්ටම් එකට ඉන්ජෙක්ට් කරනවා. මට කියන්නේ මේක ක්වෙස්චන් එකක්. මේක ඇවිල්ලා බිල්ඩ් කරපු නැති එන්ජින් එකක්. ඒතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් ඩ්‍රැග් රේසින් වලට වගේ ඩ්‍රැග් රේසින් නෙමෙයි සාමාන්‍යයෙන් ස්ට්‍රීට් දුවන වාහන වලට මේ බිල්ඩ් කරපු එන්ජින් එකක් තියෙනවා. එන්ජින් සාමාන්‍යයෙන් තියෙනවා. ඒ බිල්ඩ් කරනවා කියලා අපි අදහස් කරන්නේ මොකද? ඒ කියන්නේ මේකේ හෙඩ් එක මොනවද මේක චේන්ජ් කරන්නේ? දැන් මෙහෙම එන්ජින් බිල්ඩ් එකක් ගත්තාම ඇත්තටම ඒක කියන්නේ බ්‍රෝඩ් ටර්ම් එකක්. අපි එන්ජින් එකක් බිල්ඩ් කරනවා කියලා කිව්වම අපිට එන්ජින් එක ඇතුලේ තියෙන හැම කෑල්ලම ඉම්ප්‍රූව් කරන්න පුළුවන් ෆැක්ටරි එකෙන් එනවට වඩා ගොඩක් වෙලාවට. සමහරක් කාර් තියෙනවා ෆැක්ටරි එකෙන් එන ස්පෙක් එක තමයි කියන්නේ මම කියන්නේ මුළු එන්ජින් එකම කියලා. ඒ වුණාට සමහරක් කෑලි තියෙනවා ෆැක්ටරි එකෙන් එන එක තමයි හොඳම ඔප්ෂන් එක එන්ජින් එක. සාමාන්‍යයෙන් එන්ජින් එක බිල්ඩ් කරනවා කියලා කියන්නේ එන්ජින් එකේ bearings, එන්ජින් එකේ crank, එතකොට rods, pistons, cam shafts, valves springs වගේ දේවල් අප්ග්‍රේඩ් කරන එක. දැන් මේ කාර් එක ඇත්තටම මේ power level එකට එහෙම අප්ග්‍රේඩ් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මෙතනින් එහාට power වැඩි කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් සමහරක් වෙලාවට අපිට එන්ජින් එක මේ dismantle කරලා බිල්ඩ් කරන්න වෙයි. ඊට අමතරව ඊටත් වඩා ට්‍රාන්ස්මිෂන් එක බලන්න වෙයි. මම හිතන්නේ එන්ජින් එකට වඩා මේ කාර් වල මම හිතන්නේ ට්‍රාන්ස්මිෂන් එක තමයි පොඩ්ඩක් අප්ග්‍රේඩ් කරනවා නම් අප්ග්‍රේඩ් කරන්න ඕනේ. ඒතර හරි අපි කිව්වොත් එන්න අපි මේ වෙහිකල් එක නෙමෙයි අපි දැකලා තියෙනවා 1500 1600 සමහර වෙලාවට 1800 පුෂ් කරන GTR. ඒ කියන්නේ මම කියන්නේ මේ අපි දැකලා තියෙන ඩේලි ඩ්‍රයිව් කරන වෙහිකල්ස් පිටරට. එතකොට ඒ වගේ වෙහිකල් එකක් බිල්ඩ් කරද්දී අනිවාර්යෙන්ම ඔයා කියන්නේ ට්‍රාන්ස්මිෂන් එක බිල්ඩ් කරන්න ඕනේ. ඒගොල්ලන්ගේ ඇත්තටම මම බිලීව් කරනවා ඒගොල්ලෝ ට්‍රාන්ස්මිෂන් එක බිල්ඩ් කරලා එන්ජින් උත් බිල්ඩ් කරලා ඇත්තේ අනිවාර්යෙන්. එතකොට සමහරක් කාර් තියෙනවා දැන් ඔය ඩ්‍රැග් රේසින් කාර්ස් එහෙම දැක්කම ඒගොල්ලන්ගේ billet engine blocks තියෙනවා. billet blocks එතකොට cams, pistons, rods අනමන ඔක්කොම වගේ අප්ග්‍රේඩ් කරලා turbos දැන් මේකේ නම් ඇත්තටම තියෙන ගොඩක් mild setup එකක් GTRs වලට ඇත්තටම මේක හරිම mild setup එකක්. ඒ වුණාට දැන් අර වගේ power levels වලට යද්දී ඒ වගේ ගොඩක් දේවල් වෙනස් වෙනවා. තව මගේ සිලි ක්වෙස්චන් එකක් තියෙනවා. ඇයි මේක ෆ්ලේම් ටියුන් නැන්නේ? මේක ඇත්තටම ඔය ෆ්ලේම් ටියුන් එකක් කියන එක දැන් අපි ඔය කියන්නේ ඔය pops and bangs ටියුන් එකක් නේ. දැන් මේකේ තියෙන ඔය Cobb Access Cobb කියන කම්පැනි එකෙන් ඒගොල්ලෝ මේ 2022 වල ඉඳන් ඒගොල්ලෝ කරලා තියෙනවා ඒගොල්ලන්ගේ කම්පැනි එකේ පොලිසි එකක් මම හිතන්නේ මේ green speed කියලා. එතකොට ඒගොල්ලෝ අපිට allow කරන්නේ නැහැ අර වගේ මේ flames එන්න අර මේ anti lag වගේ කියන්නේ මේ flames shoot කරන විදිහට කාර් එක ටියුන් කරන්න allow කරන්නේ නැහැ. හැබැයි දැන් මේ කාර් එක දැන් මේ power level එකට යද්දි මේක ignition fuel tune කරගෙන යද්දි මේ කාර් එක drive කරනකොට මම දැන් dyno videos එහෙම සමහරක් අය දැකලත් ඇති ඒවල flames එනවා. ඒක ඇක්ටරම ඒක අර ඉන්ටෙන්ෂනල් නෙමෙයි ඒක නිකන් අර කාර් එක දුවන එකේ බයි ප්‍රොඩක්ට් එකක්. එතනින් එහාට නිකන් අර ෆෝස් ෂෝ ෆ්ලේම්ස් එන්න ටියුන් කරන්න allow කරන්නේ නැහැ මේ එන්ජින් මැනේජ්මන්ට් සිස්ටම් එක. මම මේ කියන්නේ ඔයා දැන් ඒ ඉන්ඩස්ට්‍රි එකේ කියන්නේ මේ දන්නේ හින්දානේ. අපි දන්නවා දැන් ඒතකොට දැන් ට්‍රැක් බිල්ඩ් එකක් හරි අපි දන්නවා මේ කියන්නේ මේ ටියුනින් ඉන්ඩස්ට්‍රි එක අපි කියුත් සුපර්කාර් මොඩිෆිකේෂන් ඉන්ඩස්ට්‍රි එකේ මම දන්න විදිහට V10 platform එකයි V6 platform එකයි තමයි ගොඩක් දුරට twin turbo කියන එකට මොඩිෆිකේෂන් එකට යන්නයි track racing කියන ඒ කියන්නේ higher level එකකට යන්නේ. ඇයි ඒ කියන්නේ මම ඇත්තටම එහෙම හිතන්නේ නැහැ. මොකද දැන් කාලේ බැලුවොත් එහෙම සමහර කාර් තියෙනවා ඔය Evos Hondas උනත් තියෙනවා
2 liter engine වලින් inline 4 2 liter engine වලින් මේ මාර power levels achieve කරන කාර් තියෙනවා. මම personally හිතන්නේ නැහැ එහෙම එකක් තියෙනවා කියලා V8 වලට මෙහෙමයි V6 වලට මෙහෙමයි කියලා. ඒක මම හිතන්නේ ඔයා build කරන කෙනාගේ එයාගේ preference එක හරිය නැත්නම් එයා කරන motor sport type එක හරිය එයා build කරන chassis එක අනුව ඒතර එයාට fit කරන්න පුළුවන් engine එක අනුව එතකොට අර ඒ වගේ දෙයකින් තමයි මම හිතන්නේ ඕක නම් වෙනස් වෙන්නේ. ඒක මම දන්නේ මම වැරදි වෙන්න පුළුවන්. ඒ වුණාට මම කියන්නේ සුපර්කාර් කියන එක සුපර්කාර්ස් දැන් සුපර්කාර්ස් ගත්තාම දැන් අපි දැන් කියන සුපර්කාර්ස් වල V6 engine එකේ ඉඳලා අපි කියමු V8 V10 V12 කියලා. V12 ගොඩක් කට්ටිය අතවත් තියන්නේ නැහැ. එතකොට V10 ඒක ඇවිල්ලා මෙහෙමයි. දැන් මම හිතන විදියට දැන් මේ V6 එකක් V8 එකක් එතන V10 V12 වගේ engines ගත්තාම දැන් මේ වගේ කාර් එකකට ඇත්තම ලොකු එන්ජින් එකක් ඕනේ. මේ වගේ කාර් එකකට ලොකු එන්ජින් එකක් දාන්න ගියොත් දැන් ඔයා ඉන්ලයින් 6 එකක් දැන් මේ එන්ජින් බේ එක ගත්තොත් මේක ඇත්තටම පොඩි එන්ජින් බේ එකක්. මේකට ඉන්ලයින් 6 එකක්වත් දාන්න බෑ. ඒතර V6 එකක් වගේ එකක් ඇත්තටම හරිම කොම්පැක්ට්. කියන්නේ ඉන්ලයින් 6 එකකින් හරියටම like half වගේ තමයි length එක. ඒතර ඒ වගේම තමයි V8 එකක් V10 එකක් නැත්නම් V12 W16 වගේ එන්ජින් එක ලොකු වෙන්න ඒගොල්ලන්ට මං හිතන්නේ පැකේජිං ප්‍රොබ්ලම්ස් ඉඳ තමයි ඔය V platform එක ගොඩක් පාවිච්චි කරන්නේ. ගොඩක් vehicles mid engine cars. ඔව් mid engine ඒක ඉතින් අර chassis එක අනුව ඒගොල්ලෝ කාර් එක හදන purpose එක අනුව ඒක වෙනස් වෙනවා. මම හිතන්නේ දැන් ඔය V engines වලට යන්න හේතුව අර පැකේජිං කියන එක හින්දා තමයි. twin turbo kit එකක් උනත් install කරන්න ලේසි V10 වගේ engine එක. ලේසි කියන්නේ ඇත්තම අමාරුයි මොකද compared to compared to මොකද ඇත්තම දැන් අපි inline 6 එකක් inline engine එකක් දාන්න ගියොත් මේ හරි අමාරුයි ස්පේස් අර පැකේජිංg ප්‍රොබ්ලම් එකකින් හින්දා. යාර V6 එකට ගියාම අර දැන් අලුත් AMG එතකොට BMW engines වල එහෙම මම දැකලා තියෙන hot V කියලා ඒගොල්ලෝ කියන ඒගොල්ලෝ engine එකේ exhaust side එක ගන්නවා මේ ඇතුල් පැත්තට. ඒතර ආයෙත් අර පැකේජිං වලට එතන තව එතනින් එහාට ගිය මේ engineering උත් තියෙනවා එතන. ඒ වුණාට අර ගොඩක් කාලයක් යනවා research and develop කරලා මේ වගේ product එකක් එළියට දානවා. එතකොට මේ තව දෙයක් තමයි තව මේක ඒ කියන්නේ මේ engine එක build කරාට පස්සේද white body kit එක install කරේ. මේක ඇත්තටම මේකේ ඔය methanol kit එකයි tune එකයි අරෙන්න අනිත් modifications ටික ඔක්කොම එකම පාරට තමයි උනේ කාර් එක පිටරටකට යවලා ලංකාවේ නෙමෙයි ඒ ටික කරේ. ඒ මොඩ්ස් ටික ඔක්කොම එකම වෙලාවට තමයි උනේ. ඊට පස්සේ තමයි ලංකාවට ඇවිල්ලා මේ මෑතකදී තමයි අපි ඇත්තටම මේ methanol kit එකයි tune එකයි හරියටම කරේ. ඊට කලින් තිබ්බේ නිකන් tune එකක් තිබ්බා නැත්තේ නෑ. ඒ වුණාට දැන් ඒක improve කරලා තමයි අපි මේ power එක අරන් තියෙන්නේ. ඒතකොට අපි දැකලා තියෙනවා GT-R එක කියන්නේ ඇවිල්ලා aerodynamic wise ලොකු improved එක කාර් ගන්න මේ compared to another ඒ කියන්නේ මේ level cars වල. එතකොට ගොඩක් කට්ටිය ඒ හින්දා තමයි white body kit install කරන්නේ. ඒ වගේම drag racing වල යනවා නම් parachute එක පිටිපස්සෙන් දාන්නේ. ඒ වගේම මම දැකලා තියෙනවා සමහර කට්ටිය electric magnet එකක් trunk එකට හයි කරලා තියෙනවා down force එක වැඩි කරගන්න. ඒ වගේ දේවල්. එතකොට මට දෙයක් මේ කාර් එක ස්ටොක් වෙන විදිහට පස්සේ build කරාට පස්සේ මේ white body kit එක නැතුව drive කරද්දී feeling එක කියන්නේ scary feeling එකක් එනවාද එහෙම? මම personally මම හිතන විදිහට මේ body kit මේ Liberty Walks වගේ body kits තියෙන්නේ අතරම කාර් එකේ aerodynamics වත් කාර් එකේ handling වත් improve කරන්න නෙමෙයි මම දන්න විදිහට. මේක purely looks වලට. මොකද මේවා ඇත්තටම බැලුවොත් මේක additional weight කාර් එකට ගොඩක් වෙලාවට. ඊට පස්සේ දැන් අර spoiler එක වගේ ගත්තාම මේක සෑහෙන drag එකක් කාර් එකට. ඒතර ඔය weight එකයි drag එකයි ගොඩක් අයින් කරලා ඒකේ ගොඩක් කියන්නේ ඔය high performance drag GTRs එහෙම ගත්තොත් ඒගොල්ලන්ගේ මේ වගේ body kits එහෙම නැහැ. ගොඩක් cover කරලා මේ standard carbon build කරපු ඒගොල්ලෝ කරන්නේ බර අඩු කරලා කාර් එක පුළුවන් තරම් sleek aerodynamic කරන එක. පිටිපස්සේ අර මේ නිකන් අර ducktail spoiler එකක් වගේ ටිකක් අර straight අර drag racing වලට පාවිච්චි කරන ඕගොල්ලෝ දැකලා ඇති. මේ වගේ body kit එකක් ඇත්තටම මේක show cars වලට පාවිච්චි කරන විදිහ body kit එකක් තමයි මේක. මේක මම personally හිතන්නේ කවුරුත් motor sports වලට මේ වගේ body kit එකක් පාවිච්චි කරයි කියලා. එහෙනම් thank you for the information. No worries.